ඔබල දකින්න වගේ සාමාන්‍ය අහිංසක නගකාර ගෑන් ළමයෙක්ගේ චරිතයක් අපිටම මේ චිත්‍රපටයේ මට විශේෂයෙන්ම කියන්නවනේ මොහන් නියාස් මහත්මයා අපේ අධ්‍යක්ෂකතුමා වගේම ජගත් ගලප්පති අයට විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙන්න ඕනේ ඒ වගේම තමයි චන්නා අයියා චන්නා අයියාට ලොකු සපෝට් එකක් දුන්නා ගයේෂා කියද මෙතන නැහැ ගයේෂා කියවත් ආදරයෙන් මතක් කරනවා චංචලා කියවල හැමෝටම හැමෝම ආදරයෙන් මතක් කරනවා ඒ වගේම තමයි ආලට කියන්න තියෙන්නේ ටිකක් වෙනස් විදිහේ කතා තේමාවක් තියෙන චිත්‍රපටයක් ආරාධනා කරන හැමෝටම ආදරයෙන් ඇවිල්ලා නරඹන්න කියලා මේ චිත්‍රපටය ඉතාමත් ලස්සන පවුලේ සියලු දෙනාටම එකට ඉඳලා නරඹන්න පුළුවන් චිත්‍රපටයක්. ඇත්තටම මම මෙම චිත්‍රපටයේ සුවිශේෂ චරිතයක් රඟපානවා. මං ආරාධනා කරනවා ඔබ සැමට ඇවිල්ලා අපගේ රංගන කුසලතා වගේම මේ නිර්මාණයේ ලස්සන බලන්න එන්න කියලා. பவனே பெம்லோவ நதியே அமுனுமே சன்சாரே பாவி பாவி அமுதோ தென்னா ஏத அனந்தே பாவி விசேஷයෙන්ම සඳහන් කළ යුතුයි මම මේ චිත්‍රපටයේ ඉතාම කැමති ගීත Sunflowers නායක නිල් වරකුණසූරි මහත්තයා තමයි මේ චිත්‍රපටයේ සංගීතය සැපුවේ මම හිතනවා කාලයකට පස්සේ Sunflowers සංගීතය සැපුවේපු චිත්‍රපටයක් හොඳ වාණිජමේ චිත්‍රපටයක් වෙයි කියලා ලස්සන ෆිල්ම්යක් බඹර වසන්තේ බල මම ගොඩක් කාලෙ ඉඳලාම ඇවිල්ලා මේ චිත්‍රපටිය වලට ගොඩක් ආසයි ඒ නිසා ඇවිල්ලා මගේ ආසාවට මම ගත්තේ මේ චිත්‍රපටිය බිනි සුලංගි නැවුණු මිහිරාවිය දිනක හද කම්පා කරවමින් ලත වූ ආය එයින් සලිත වූ කුමාරයෙක් ඈ සොයා ආවේ Bambar Wasanthe Ethanim Valalle Heenami Tumse Masite Upasite Sisilasi Pinivake Aadare Pire Bambar Wasanthe Itamatma Sarala සුන්දර සිනම් ආදර කතාවක් චිත්‍රපටයේ සඳහා පසුබිම් වෙලා තියෙන්නේ සරල සුන්දර ආදර කතාවක් වගේම සෞන්දර්යය එක්ක සංගීතය ඒ වගේම විනෝදය කැටි කරගත්ත සිනමාපටයක් ප්‍රේක්ෂකන්ට ආරාධනා කරනවා අද තියෙන නූතන තාක්ෂණයත් එක්ක විවෘත වෙලා තියෙන ඩිජිටල් සිනමා ශාලාවල මේ චිත්‍රපටය උපරිම ආස්වාදයක් ලබා ගන්නට ඉන්න කියලා මොහන් ලියාස් අධ්‍යක්ෂණයක් Bambara Wasanthe Pauli Cemetery Langadima